මේ තමයි යාළුවනේ මම රෙදි බිස්නස් කරන කාලේ ඉතින් පොලේ ඉද්දි මට හැමදාම මේ අඹ පැලයක් ගෙනල්ලා හිටවන්න හිතුණා. ඉතින් මං කරපු දේ හැමදාම පොලෙන් මේ වගේ සෑම අඹ වර්ගයක්ම ගෙනල්ලා මේ හිටෙව්වා. ඉතින් බලන්න දැන් ගෙඩි හැදිලා තියෙනවා. ඉතින් මේ සැරේ තමයි ටිකක් මේ සැරේ හැම ගහකම වගේ ගෙඩි හැදිලා තියෙනවා. ඉතින් බලන්න ඔබත් මේ වගේ ඔබේ වත්තේ මේ වගේ අලංකාර විදියට පළතුරු පැලයක් හිටවලා මේ වගේ ඵලදාය ලබා ගන්න කියලා ඉල්ලා සිටිනවා. බලන්න ඉතින් මේ මිලාඩ් ගහේ නම් දැනට ගෙඩි අඩුයි, මේකේ දැන් ගොඩක් හැදිලා තිබ්බා. ඉතින් දැන් කාලා මිලාඩ් නම් අඩුයි දැන්. මිලාඩ් ගහේ දැන් ඉවර වෙන්න යන්නේ. ඉතින් දැන් අවුරුදු 5ක් 6ක් විතර වගේ තමයි මේ අඹ ගහට. මෙන්න මේකේ නම් දැන් මිලාඩ් ගහේ අඹ ටිකක් ඉදිලා තියෙන ගහේම දැක්කේ දැන් ඉතින් ගහේම ඉදිලා.